ආයුබෝවන් සුබ දවසක්. මීට අවුරුදු ගණනාවකට පෙර ප්‍රමාණයෙන් විශාල සහ හැසිරවීමට අපහසු උපාංග දැන් ඇඟිලි තුලින් ගෙන හැකි මට්ටමකට කුඩා කිරීමට තරම් තාක්ෂණය දියුණු වෙලා තියෙනවා. තාක්ෂණයේ මේ දියුණුව මිනිස් ජීවිතවලට විශාල බලපෑමක් ඇති කරලා තියෙනවා. මේ තාක්ෂණික දියුණුවේ එක් සාර්ථක ප්‍රතිඵලයක් තමයි Omnivision OVM 6948 කියන මේ කැමරා මොඩියුල. මේ කැමරාවේ උස මිලිමීටර 1.15 වෙනවා. වාණිජමය වශයෙන් ලබාගත හැකි කුඩාම රූප සංවේදකයේ සඳහා වන ගිනිස් වාර්තාවටද මේ කැමරාව හිමිකම් කියනවා. Omnivision ආයතනය විසින් මේ නවීන අධිතාක්ෂණික සිහින් කැමරාව නිපදවලා තියෙන්නේ වෛද්‍ය ශ්‍රේෂ්ඨයේ ඉදිරි කටයුතු පහසු කර ගැනීම සඳහායි. ඒ අනුව එය කැතීටරයක් හෝ එන්ඩොස්කෝප් උපකරණයක් සමග ඒකාබද්ධ කළ හැකි බවයි ඔවුන් පවසන්නේ. මේ කැමරාවේ කුඩා බව නිසා හා ඉහළ පික්සල් ප්‍රමාණය මගින් ශරීරයේ පටුම රුධිර නාල තුළට ගොස් උසස් තත්ත්වයේ රූප ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ අනුව මේ කැමරාව මගින් මිනිස් ජීවිතවල ආරක්ෂාව සහ රෝගීන්ගේ වඩාත් සුවපහසු වෛද්‍ය ප්‍රතිකාර ක්‍රමවේදයක් වෙනුවෙන් ඉදිරි අනාගතයේදී දායක වෙයි කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. මේ ඔයාලා දකින්නේ අවුරුදු 7ක් පුරාවට මකුළුවන්ගේ අතින් නිර්මාණය වුණු ඇදුමක්. ගෝල්ඩන් ඕප් කියලා හඳුන්වන මකුළුවන් මිලියන 1.2ක් යොදාගෙන සාදන ලද සේදයකින් වියන ලද ඇදුම් නිර්මාණයක් තමයි මේක. මේ ඇඳුම ලන්ඩන් වල වික්ටෝරියා සහ ඇල්බර්ට් කෞතුකාගාරයේ ප්‍රදර්ශනය කරලා තියෙනවා. මේ ඇඳුම පැලෑටි සහ මල්වල රූප වලින් නිර්මාණය කරලා තියෙන අතර එම්බ්‍රොයිඩර් කිරීමට පැය 6000ක්, ඒ කියන්නේ දවස් 250ක් ගිහිල්ලා තියෙනවා. ඔයාලට මේ පේන දීප්තිමත් කහ පැහැ තමයි මකුළු සේදයේ ස්වභාවික වර්ණය. ඉන්දියානු සාගර දූපතක් වන මැඩගස්කරයේ වසර 7ක් පරීක්ෂණ කරමින් කරන ලද ව්‍යාපෘතියක ප්‍රතිඵලයක් තමයි මේ නිර්මාණය. විද්‍යාගාර තුළ නිර්මාණය කරපු කෘත්‍රිම මාංශ ඇමරිකාවේ අවන්හල් තුළ අලෙවි කිරීමට එරට රජය විසින් අවසර දී තිබෙනවා. මෙහිදී විද්‍යාගාර තුළ නිර්මාණය කරනු ලැබූ බවට ආරක්ෂණ සහතිකයක්ද ලබා දීලා තියෙනවා. මේ සම්බන්ධව සිදු කළ දීර්ඝකාලීන පරීක්ෂණ මත විද්‍යාගාර තුළ නිර්මාණය කරනු ලැබූ මස් වර්ග අතුරු ආබාධ වලින් තොර බවට සහතික වී තිබෙනවා. මෙහිදී විද්‍යාගාර තුළ සත්ව සෛල කෘත්‍රිමව වර්ධනය කරන අතර ඒවා සාමාන්‍ය මාංශ වලට 100% සමාන බවයි විද්‍යාඥයන් සඳහන් කරන්නේ. දැන් අපි කතා කරන්න යන්නේ පයින් ගමන් කරන්න පුළුවන් ලෝ දිගම මාර්ගය ගැන. සාගරය තරණය කරන්නට හෝ වෙනත් සැලකිය යුතු බාධකයක් නොමැතිව පයින් ගමන් කළ හැකි ලෝ දිගම මාර්ගය වෙන්නේ දකුණු අප්‍රිකාවේ කේප් ටවුන් සිට රුසියාවේ මගධන් දක්වායි. මේ සඳහා ගුවන් යානා හෝ බෝට්ටු අවශ්‍ය වෙන්නේ නැහැ. මේ යන ගමන් මාර්ගයේ පාලම් තිබෙනවා. මේ ගමනේ මුළු දුර කිලෝමීටර් 22387ක් වෙන අතර සාමාන්‍යයෙන් ඇවිදීමට පැය 4300ක් පමණ ගත වෙනවා. නොනවත්ව ඇවිද්දොත් දින 194ක් ගත වෙනවා. දිනකට පැය 8 බැගින් ඇවිද්දොත් දින 587ක් පමණ ගත වෙනවා. මේ මාර්ගයේ දිගේ රටවල් 17ක්, වේලා කලාප 6ක් සහ සියලුම ඍතු හරහා ගමන් කිරීමට හැකියාව ලැබෙනවා. මේ ඔයාලා දකින්නේ චීනයේ පිහිටලා තියෙන සූර්ය විදුලි බලාගාරය. මේකේ විශේෂත්වය තමයි පැන්ඩෙක් ආකාරයට මේ බලාගාරය ඉදි කරලා තියෙන එක. පුනර්ජනනීය බලශක්ති සම්පත් ඉහළ නැංවීම සඳහා චීනයේ කැපවීමෙන් සිදු කළ මේ නිර්මාණය අක්කර 250ක් දක්වා විහිදිලා තියෙනවා. මේ විදුලි බලාගාරයෙන් දැනට මෙගාවොට් 50ක විදුලියක් නිෂ්පාදනය කරන අතර සම්පූර්ණ ධාරිතාවට ළඟා වූ විට මෙගාවොට් 100ක් පමණ නිපදවන බවයි වාර්තා වෙන්නේ. එමගින් වසර 25ක් තුළ කිලෝවෝට් පැය බිලියන 3.2ක බලශක්තියක් ලබා දී හැකි බවයි ඔවුන් සඳහන් කරන්නේ. වාහනයක් අනතුරට ලක් වුණාම වාහනයේ ගමන් ගන්නා මිනිසුන්ගේ ආරක්ෂාවට එම වාහනේ ඇති එයාබෑග් මිලිතප්පර 30ක් ඇතුළත පිටතට පැමිණීම සිදු වෙනවා. ඒ වගේම මේ එයාබෑග් පිටතට පැමිණීමේ වේගය පැයට කිලෝමීටර් 321ක් පමණ වෙනවා. මේ වේගය ඇසිපිය ගසන වේගයටත් වඩා 10 ගුණයක් වැඩි වේගයක්. මේ ඔයාලා දකින්නේ පෘථිවියේ විශාලතම ජීවමාන ගෙම්බක්. මොවුන් දිගින් සෙන්ටිමීටර් 32ක් දක්වා විශාල වන අතර බර කිලෝග්‍රෑම් 3ක් දක්වා වර්ධනය වෙනවා. මේ ගෙම්බන් දැක ගන්නට ලැබෙන්නේ සමග ගිනියාවේ සහ කැමරන් වල පමණක් වීම විශේෂත්වයක්. මේ ඔයාලා දකින්නේ ස්වභාව ධර්මයේ අපූර්ව නිර්මාණයක්. රේන්බෝ යුකැලිප්ටස්. එහෙම නැත්නම් දේදුණු ගස කියලා තමයි මේ ශාකය හඳුන්වන්නේ. පිලිපීනය, නිව් ගිනියාව සහ ඉන්දුනීසියාව වැනි ප්‍රදේශවල තමයි මේ ගස් දැක ගන්නට ලැබෙන්නේ. උස අඩි 250ක්, ඒ කියන්නේ මීටර් 70ක් දක්වා මේ ගස් වර්ධනය වෙනවා.